සුබ දවසක් ඔයාලා හැමෝටම TeRaClick YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ. ඉතින් අද වීඩියෝ කතා කරන්නේ මෙන්න මේ tripod එක ගැන. ඉතින් ගොඩක් දෙනෙක් දැන්ට YouTube කරන ඒ කියන්නේ ගොඩක් අයට YouTube channel තියෙනවා. ඉතින් අද වීඩියෝ කතා කරන tripod එක ඔයාලට වෙළඳ පොලේ දැන්ට අඩුවටම ගන්න පුළුවන් හොඳ ශක්තිමත් tripod එකක් තමයි අද වීඩියෝ කතා කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ tripod එක පොඩි වැඩ YouTube කරන ඔයාලට ගොඩක් වැදගත්. මොකද අඩු මුදලට ගන්න පුළුවන් හොඳම හයිය තියෙන tripod එක තමයි මම අද වීඩියෝ කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා TeRaClick YouTube channel එක මතකතු subscribe කරන්න. පහර තුවාට subscribe කියලා බටන් එකක් තියෙනවා ඒක එකපාරක් click කරන්න. ඊට පස්සේ notification all කියලා bell icon එකක් තියෙනවා ඒකත් මතකතු click කරන්න. එහෙනම් ආදී අපි වීඩියෝ එකට ගිහින් බලමු මෙන්න මේ tripod එක unbox කරලා ඒ වගේම මේක ගන්න පුළුවන් තැන් කොහෙන්ද මේක මිල ගණන් කොහොමද කියලා අද වීඩියෝ කතා කරමු. ඉතින් එහෙනම් මෙන්න මේ tripod එක unbox කරලා බලමු මේ පෙට්ටිය ඇතුලේ මොනවද තියෙන්නේ ඔයාලට මේ tripod එකත් එක්ක මොනවද තව හම්බෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ ටික තමයි ඔයාලට tripod එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ගොඩක් high තියෙන tripod එකක්. ඉතින් මේක පොඩි වැඩි YouTube කරන කෙනෙක් නැත්නම් YouTube එක ආරම්භ කරන කෙනෙක්ට low budget එකට යන්න පුළුවන් හොඳ size එකක් තියෙන tripod එකක් කියලා මට මේක recommend කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් details මම වීඩියෝ එකේ description box එකේ දාන්නම්. එන්න ඒකේ number වලට කතා කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ tripod එක මිලදී ගන්න. ඉතින් මේ tripod එක ගොඩක් තැන්වල රුපියල් 4500ක් තියෙනවා. ඒ වගේ මේ tripod එක ඔයාලට මම දාන වීඩියෝ එකේ දාන number එකට කතා කරලා හරි WhatsApp message එකක් හරි දාලා ගත්තොත් ඔයාලට 3500ත් 4000ත් අතර මුදලට මෙන්න මේ tripod එක මිලදී ගන්න පුළුවන්. නැත්නම් මට message එකක් දාන්න මගේ WhatsApp number එකත් යට තියෙනවා. ඔයාලට මේ tripod එක මිලදී ගන්න ඕන නම් ඉතින් මම ඒ shop එක contact කරලා දෙන්නම් ඔයාලට මේ tripod එක මිලදී ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම්. ඉතින් මේ විදිහට තමයි මේ tripod එක unbox කරේ. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් මතකතු පහලින් comment එකක් දාන්න යන්න. ඉතින් subscribers ලක්ෂයට තව 5000ක් වගේ පොඩි ගාණක් තමයි ඕනේ. ඉතින් ඉක්මනට subscribers ලක්ෂය අරන් දෙන්න කියලාත් මම support එකක් ඉල්ලනවා. ඉතින් මේ වීඩියෝ බලන්න TeRaClick YouTube channel එක මතකතුව subscribe කරන්න. ඉතින් මේ tripod එක ගැන මොනවා හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් මතකතුව පහලින් comment කරන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ ඉක්මනින්ම හම්බෙමු. හැමෝටම සුබ දවසක්.